කලින් වතාවක මම වීඩියෝ එකක් කරා ඔයාලට මතක ඇති පිටකොටුවෙන් බඩු ගන්න තියෙන කඩයක් ගැන. ඒත් එක්කම ඔයාලට මතක ඇති මම ඒ කඩෙන් බඩු වර්ගයක් ගත්තා. ඒත් එක්කම තවත් මතක ඇති ඔයාලට මම ඒ ගත්ත බඩු වලින් එකක් මීට කලින් රිවිව් කරා. මේ තියෙන ඊළඟ අයිටම් එකේ චාන්ස් එක ඒ තමයි මෙන්න මේ චාකෝල් පෙන්සිල් සෙට් එක. කොහොම වේවිද දන්නේ නැහැ. මම මීට කලින් මේ සෙට් එක පාවිච්චි කරලත් නැහැ. මේ පෙන්සල් මම දැක්කෙත් අද බලමු. මේක කොහොමද කියලා මේ පැන්සල් සෙට් එක ඉටි කවර් එකකින් ආවරණය කරලා තමයි ආවේ මට දෙවිච්ච හදිසිය නිසා මම මේකේ ඒ කවර් අයින් කරලා පොඩ්ඩක් ඇතුළ බැලුවා ගත්ත වෙලාවෙම අපි මුලින්ම බලමු මේ බොක්ස් එකේ මොනවද සඳහන් කරලා තියෙන්නේ කියලා මේක ඇත්තටම චාකෝල් පැන්සල් සෙට් එකක් චාකෝල් දුවම අපි හැමෝම දන්නවනේ චාකෝල් කියන්නේ මොන වගේ පැන්සල්ද කියලා මම කලින් වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා ඉතින් ඒල් කලාකාරයා YouTube channel එකට ගිහිල්ලා चैनल चैनल पेज गेल सर्च कर वाला गुड़क तीन मम चाकोल संबंध वीडियो ये चाकोल पेनसल वीडियो को तीन चाकोल पेनसल सैटे अभी बॉक्स दिहा बेलो तब बला पुलवा ब्रांड भी दाल तीन सुपीरिया गेल ओके यगेद चाकोल पेनसिल लोकूट गल ब्रांड पोड़ी गल तीन मे कटे इट पास मेके गलतीनवा मेन मेतने 12 PCS पेनसल दुलाहक तीन अतुले इट पास मेतन मे पेनसल पिंतूर दाल पेनसल वोलिंग अंदा कीला हिता गीयला बिट मेतन फोटो दाल तीन थिंग एक तीन अंद विनती एफएससी सर्टिफिकेशन तीन का फुड फ्रॉम वेल मैनेज फॉरेस्ट वांगी दिन मेकटे में शाखाबाबला गलवनक मना दंडेट मेकन दंड वना मिनी लाचन दंड वना मटक मम दंडे हरद इट पास मेके चाइना वाली इतना गुडदे वाले सदन कर लिया चाइनीज वोली चाइनीज वोली सदन कर लिबून इंग्लिश वर्ग तीनवा दीज पेनसिल आर मेड फ्रम नेचुरल कार्बन अंड फाइन क्ले दीन अतर की पड़ पे हरम अमार की पड़ने मुखद मैं दिन स्क्रीन प्रिंट करें बॉक्स स्क्रीन मुखरी कोहम मे अकूर एक शापना इन सा की पड़ मार दे आर थ्री काइंड ऑफ हार्डनेस हार्ड मीडियम सॉफ्ट इन ऑर्डर टू मेक द बेस्ट यूज फॉर पेनसिल्स Each hardness has a different texture. අර අපි හැමදාම කියන කතන්දරේ තමයි මෙතන තියෙන්නේ. පැන්සල් වර්ග තුනක් තියෙන වලු මේ බොක්ස් එක ඇතුලේ hard එකයි medium එකයි soft එකයි විදියට. ඒ වගේම ඒවයි තියෙන textures එකිනෙකට වෙනස් කියලා තමයි මේ ඉංග්‍රීසියෙන් සඳහන් කරලා තියෙන්නේ. ඉංග්‍රීසි බැරියට දැනගන්න කිව්වේ. මං වගේ इटवास मैं चाइनीज वाली मोनाद मोनोदे तीन मर तेरे मेलोद तब मोनाद वेलकूर तीनवा इव की योग टू हार्ड की वे बुक्स के विस्तरी वर तम अरे हेमदाम दिन सर्टिफिकेशन मेन मेतने तीयन वा इंटेंशनल प्रोडक्ट्स मेवा बलागन पुलवा इधं अभी बुक्स एर बल बुक्स एरल मेतन पे मन दिन मत वाले मेके वीडियो के कदल तीन निजा दिन पेनसल उल्ल तीयनी मैं पास अटैच करना मे बुक्स के अब बलागन पुला पेनसल दुलाहा पेनसल दुलाहा बलागन पुलवा इत पेनसल दुलाहा तीयने एक हार्डनेस किंग हतर गाने सॉफ्ट किंग हतराई मीडियम किंग हतराई हार्ड किंग हतराई विद्यट तमें मे पेनसल टी अवील तीयन तब दें अभी पेनसल कद आरंभ बलो मे पेनसल हम प्रीमियम क्वालिटी का पेन तीयन अतर पेन तीन पेनसल अतर गा गुड हम प्रीमियम क्वालिटी का अतर दिन विद्यट मे कटे हदल तीयन इवागे मे कटे नम टेक्स्चर का हिटन विद्यट एंबोस विद्यट एंबोस एंग्रेव होने भी दिया था मैं मैं कहाँ दला दिए ने मैं पेंसले पेंसले कहाँ ला दिया ना इतने मांगे का पेंसल आ गया था सॉफ्ट के कहाँ ला दिया ना आर्टिस्ट चाकोल पेंसिल के ला सी ई के ला कहाँ ला दिया ना सुपीरियर के ला एक अट्टे अंगे मैं ब्रांड नेम में कहाँ ला दिया ना इट वासे सॉफ्ट पेंसल के ला कहाँ ला दिया ना इतने मे दिए ने मैं कट्टे अंगे एक पेंसल आ मैं का सॉफ्ट के इवागे मतलब मीडियम में काफी मे भी देर आता गाता बला बोला एक विस्तरी तमें पेनसल ओकोंगे मैं तुले दिए इट
ඊට පස්සේ අපි අරන් බලමු හાર્ඩ් පැන්සල මේ තියෙන්නේ හાર્ඩ් පැන්සල ඉතින් මේවා ගත්තම මේවයි එකම දේ තමයි තියෙන්නේ එකම විදියට තමයි පැන්සල් පිටින් බලුවම බලා ගන්න තියෙන්නේ එකම එක වෙනසක් කරන්න ඒ තමයි මේවායි වෙනස්කම් දෙකක් ඇතරම මේ කට්ටිය ස්ට්‍රැප් එකක් දාලා තියෙනවා මෙන්න මෙතන මේවි මේ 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 ස්ට්‍රැප් එක කොළපාට ස්ට්‍රැප් එකක් තියෙනවා කහපාට ස්ට්‍රැප් එකක් තියෙනවා නිල්පාට ස්ට්‍රැප් එකක් තියෙනවා කොළපාට ස්ට්‍රැප් එක තියෙන්නේ හાર્ඩ් පැන්සලේ කහපාට ස්ට්‍රැප් එක මීඩියම් පැන්සලේ නිල්පාට ස්ට්‍රැප් එක තියෙන්නේ මොකේද සොෆ්ට් පැන්සලේ ඔන්න ඔය විදිහට තමයි අපිට මෙන්න මේ පැන්සල් ටික අඳුර ගන්න සිද්ධ වෙන්නේ මතක තියාගන්න මේ එක පැන්සලකින් පැන්සල් හතරක් තිබුණා एक हार्डनेस से कहीं पेंसिल हाथ रखते हुए ना इधर चाकोल आंधी ने हमों में दानना वाह अभी तो मैं हार्डनेस गोड़ा कुवेदा गात चित्रां दिन ना रेंज है कड़े आना चित्रां दिन ना अभी तो मैं पेंसिल वाला दिन हार्डनेस से कहीं इतना हम त्वेदा गात किए ना क्या चाकोल वाली चित्रां दिन हमों में दानना वाह ये वाके मतलब आलू दें आंधी नहीं ना कि नहीं किन्नवा ना वाला देना करना मैं देवल अभी तो होना दें गोड़ा कुला वाटर समहारू පුරුදුලා දින එක පැන්සලකින් අඳින්න. ඉතින් ඒකට යන්න නම් ඒක කිසිම ගාණක් නැහැ. තව වැදගත් කාරණාවක් තමයි මම මේක ගනිපු කඩේ. මම මේ පැන්සල් සෙට් එක ගනිපු ෂොප් එකේ මේ පැන්සල් වෙන වෙනම. ඒ කියන්නේ ඉන්ඩිවිජුවලි පැන්සල් ගන්න තියෙනවා. ඒ නිසා මේ වගේ සෙට් එකකටම ඉන්වෙස්ට් කරන්න ඕන කියලා එකක් නැහැ. ඔයාට ඕනේ හાર્ඩ් පැන්සල විතර නම් ඔයාට පුළුවන් හાર્ඩ් පැන්සලක් ගන්න. සොෆ්ට් පැන්සල විතර නම් ඔයාට පුළුවන් සොෆ්ට් පැන්සලක් ගන්න. ඒ කඩේට ගියොත් ඔයාට ගන්න පුළුවන්. ඒ කඩේ ගැන දැනගන්න මම කලින් කරපු වීඩියෝ එකක් තියෙනවා ඒක බලන්න. මම මෙන්න මේ කොහෙන් හරි කාඩ් එකක් විදියට ඒක දාන්නම්. ඒක එතකොට ඔයාලට බලන්න පුළුවන්. ඉස්සක අපි ඇරලා බලනකොට නම් අපිට බලා ගන්න පුළුවන් ගොඩක්ම මේ ප්‍රීමියම් විදියට තමයි මේක අහුරලා තියෙන්නේ. කියන්නේ පැක් කරලා තියෙන්නේ ගොඩක්ම ප්‍රීමියම් විදියට තියෙනවා. චීප් ගතියක් නම් පේන්න නැහැ. හැබැයි මේක මං හිතන විදියට අපි චාකෝල් පැන්සල් සෙට් එකක් විදියට ගනිද්දී මේ රේන්ජ් එකේ තියෙන පොඩක් මිල අඩු පැන්සල් සෙට් එකක්. ඒ නිසා ගොඩ දෙනෙක් ගන්නත් අකමැති වෙයි. මොකද වැඩිපුර සල්ලි යන ඒවා ගන්නනේ ගොඩ දෙනෙක් කැමති. අගේ තියෙන තේවයි. අපි එහෙනම් බලමු මේ පැන්සල් මොන විදියටද අපිට උල් කරගන්න සිද්ධ වෙන්නේ කියලා. කියන්නේ ෂාප් කරගත්තට පස්සේ මොන විදියටද මේ පැන්සල් පේන්නේ කියලා අපි බලමු. ඉතින් මම මුලින්ම හાર્ඩ් පැන්සල් ෂාප් කරන්න පටන් ගන්නවා. හાર્ඩ් පැන්සල ෂාප් කරද්දි මට දැනෙච්ච දෙයක් තමයි මේ පැන්සල ෂාප් කරගෙන යනකොට මේ ජැකට් එක ලියෙන් හදලා තියෙන ජැකට් එක පොඩ්ඩක් විතර හાર્ඩ්. ඒ කියන්නේ මම කොලින් පැන්සල් ඔයාලට රිවيو කරා මීට කලින් කොලින් පැන්සලේ ජැකට් එක සාමාන්‍ය දුරකට තමයි හાર્ඩ්නස් එක තියෙන්නේ. ඒක ඇත්තටම බටර් වගේ බ්ලේඩ් එකට කැපිලා යනවා. නමුත් මේ පැන්සලේ තියෙන අවුල තමයි මේ පැන්සලේ ලීය චුට්ටක් විතර හાર્ඩ්. ඒ වගේම තමයි අරටුවේ අර අරයට මෙහෙට ගැට සෙට් වෙච්ච තැන් මේකේ තියෙනවා. ඒ නිසා පරිස්සමෙන් උල් කරන්න ඕන. උල් කරද්දී කෑල්ල ගැලවිලා යන්න පුළුවන්. ලියෙන් පතුරක් ගැලවිලා යන්න තියෙන ප්‍රවණතාව වැඩි. ඒ නිසා ගොඩක්ම ෂාප් බ්ලේඩ් එකක් පාවිච්චි කරලා මේක උල් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මට මේ හાર્ඩ් පැන්සල උල් කරද්දී බලා ගන්න පුළුවන් වෙච්ච දෙයක් තමයි මේ පැන්සලේ තුඩ කැඩුනේ නැහැ කිසිම වෙලාවක. ෂාප් කරගන්න ටිකක් අමාරුයි. තුඩ පේනවට වඩා ගොඩක් හයියයි. හය නිසා පොඩ්ඩක් විතර මේකේ තුඩ කපන්න චුට්ටක් අමාරු වුණා. ඊට පස්සේ මම 320 වැලිකොලයකින් තමයි මේක ෂාප් කරගත්තේ. ඉතින් ගොඩක් වෙලා ගියා මේක ෂාප් කරගන්න. හිතුවට වඩා තුඩ හයියයි. ඔන්න ඉතින් අපි ඊළඟට යන්නේ අපේ මීඩියම් පැන්සල ෂාප් කරගන්න. අපි ඉක්මනටම ෂාප් කරගමු. මේකත් අර වගේම තමයි දෙකම ජැකට් එකනේ. ජැකට් එක එකයි. ජැකට් එක අර විදියම තමයි හાર્ඩ්. තුඩ කැඩුන්නේ නැහැ හැබැයි මේකෙදිත්. මේකෙත් තුඩ සාමාන්‍ය මට්ටමක තියෙනවා. හොඳයි. දැන් ලොකු අවුලක් නේ පැන්සල් වල තුඩ කැඩෙන එක. සමහර ලාට පැන්සල ගේනවා විතරයි අඳින්න වෙන්නෙම නැහැ. චුට්ටක් විතර සයිස් එකකට එනකන් තුඩ කැඩෙනවා. ඒ කියන්නේ තුඩ ලෙප්ට් වෙනවා. ලෙප්ට් වුණාට පස්සේ පැන්සල ලෙප්ම ලෙප්ට් වෙනවා. චිත්‍රය ඊට වඩා ලෙප්ට් වෙනවා. ඒ පා වෙනවා. ඊට පස්සේ වැඩේ කරෙන්නේ නැහැ. ඒ නිසා මේ පැන්සලේ මීඩියම් එක දැනට කිසිම අවුලක් නැහැ. තුඩ කැඩුන්නේ නැහැ පළවෙනි පාර. වාසනාවක් දන්නේ නැහැනේ මේකේ තියෙන. සමහර විට ඔයා ගන්න සෙට් එක කැඩලා තියෙන්න පුළුවන්. හැබැයි මට කියන්න පුළුවන් මේකේ නම් තුඩ හයියයි. හරි. අපි දැන් සොෆ්ට් පැන්සල උල් කරලා බලමු. මෙන්න මේක තමයි භයානක පැන්සල.
මේ භයානක පැන්සල උල් කරලා බලමුකෝ. මේ භයානක පැන්සල උල් කරද්දී සොෆ්ට් පැන්සලක් වුණා ටිකක් භයානකයි. මොකද තුඩ කැඩෙන්න තියෙන ප්‍රවණතාව ගොඩක් වැඩි. ජැකට් එක හයියට තිබුණොත් කොහොමත් අපි බ්ලේඩ් එකෙන් කපනකොට මේ තුඩ ගැලවිලා ටොක් ගාලා වැටෙන්න ඉඩ තියෙනවා. ඔන්න ඉතින් මම උල් කරගෙන යනවා මෙන්න මේ විදියට. ඉතින් උල් කරගෙන යද්දී මේකෙත් උඩ හයියයි. කැඩුන්නේ නැහැ. සෑන්ඩ් කරා සෑන්ඩ් කරද්දිත් මේකෙත් උඩ හයියයි. හොඳට හැබැයි සෑන්ඩ් කරද්දි තේරෙනවා හાર્ඩ් පැන්සලට වඩා මීඩියම් එකට වඩා මේක සොෆ්ට් ගතියකින් තමයි සෑන්ඩ් වෙන්නේ. එකක් සෑන්ඩ් පේපර් එක බඳන ගතියක් වගේ දිනන එහෙම වෙන්නේ ගොඩක් වෙලාවට සොෆ්ට් එක වැඩි වුණා. किसी आऊ लग ना है सैन करा उन्होंने तुड़ा क्या डूने इतना है देखिए नहीं गया मांगे था ने मामा गत आकोल पांच साल वाली फर्स्ट इम्प्रेशन ने का उल्करने एक अपेक्ट तेंग उन्होंने होंदर दून ना मैं पांच साल सेट टेक देंगे उन्होंने अभी उल्कर लिवर आई ने देंगे अभी मैं के फील लगा बाला ना होना मुलीम अभी हार्ड पेंसिले फील लगा बाला मु मामे तेंदी खड़दासी वर्ग तूना पाविच करना මම පාවිච්චි කරනවා කෙන් පේපර් එක පාවිච්චි කරනවා ඒ වගේම තමයි මම සාමාන්‍යයෙන් ස්කෙච් කරන්න ගන්න නිව්ස් ප්‍රින්ට් පේපර් එහෙම නැත්නම් සුදු පත්‍ර අර කැම පාර්සල් උතන්න ගන්න අන්න ඒවා ඒවයි තුත් චිත්‍ර අඳිනවද නේ ඒවයි චිත්‍ර අඳිනවා මිනිස්සු ඔය මම අඳින්නේ ඒව ගන්න ස්කෙච් කරන්න ස්කෙච් අනේ චිත්‍ර නෙමෙයි ස්කෙච් කටු සටහන් දල සටහන් අන්න ඒවවා स्केच करना पाविच करना पत्थर को एक मैं एक्सपीरियंस कर बल मट मन वगे दिल पत्थर को मैंने मेक वेडगरा गल ईट पास मैं पाविच करा लेजर पेपर एक अभी इसको लेने चित्र कड़दासी मैं लेजर पेपर एक वेडगरा दें अभी बलम इसर आट को बेन गल इतना दिए इसर राम मम मेथन पाविच करें पोर्ट्रेट वेडियात्म पाविच करना केंट पेपर एक केंट पेपर एक हार्ड पेंसिल मैं इस यूज करना ऐ थिंक वाल पेन मोन वगे टेक्स्चे का मे हार्ड पेंसिल अभी यूज करना मे पेंसिल तीय मे कड़दासी मैं मोन विदीट दिसम मम फ्री शेड कनवा मे तीन सामान्य अभी पेंसिल शेड कर रही शेड विधि पेन वाले නිකන් හાર્ඩ් පැන්සල ඇඳෙන්නෙම නැති තරම් වගේ තියෙන්නේ. ගොඩාක්ම හાર્ඩ්. ඇත්තටම මම මෙච්චර කල් පාවිච්චි කරලා තියෙන චාකෝල් පැන්සල් වල හાર્ඩ් පැන්සල් වලින් හම්බ වෙච්ච හાર્ඩ්ම පැන්සල තමයි මේක. කෙන් පේපර් එක ඇතුලේ ඇඳෙන්නෙම නැති තරම්. ඊට පස්සේ අපි ඔන්න කොහොම හරි කරලා හાર્ඩ් පැන්සල දන්න සෙල්ලම් දාලා පැන්සල උඩ නැගලා හරි කමක් නැහැ ගාගත්ත කියමුකෝ. ඊට පස්සේ බ්ලෙන්ඩ් කරලා බලමු. බ්ලෙන්ඩ් කරද්දි ඉතින් මෙන්න මේ වගේ රිසල්ට් එකක් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඉතින් බ්ලෙන්ඩ් වෙනවා චාකෝල්නේ පාටිකල්ස් බ්ලෙන්ඩ් වෙනවා. මේ විදියට ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන්. එහෙනම් අපි ෂණිකවම යන් මොකද්ද අපේ මීඩියම් පැන්සල්ට. මීඩියම් පැන්සල් අරගෙන අපි නිකන් පොඩ්ඩක් දාලා බලමු මොන වගේද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ මොන විදියටද මේක වැඩ කරන්න කියලා. පේනවද වැඩ කරන විදිය? මේක හાર્ඩ් පැන්සල් වගේම අනේ මන් දන්නේ හાર્ඩ් ටිකක් මීඩියම් උනාට හાર્ඩ් හાર્ඩ් උනාට අර හાર્ඩ් පැන්සල තරම්ම ගොඩාක් හાર્ඩ් නෑ ඒ නිසා නේ ඉතින් මීඩියම් කියන්නේ නේ හાર્ඩ් පැන්සල තරම් හાર્ඩ් නෑ හાર્ඩ් පැන්සල්ට වඩා බ්ලෙන්ඩ් වෙනවා මෙන්න මේ විදියට සමහර වෙලාවට අප්ප දෙකම එකත් වගේ අනේ මන්ද කොහොමුණත් හાર્ඩ් එකට වඩා වෙනස් පොඩි වැඩි ගතියක් තියෙනවා බ්ලෙන්ඩ් වෙන එකේ වගේම තමයි ඒකේ බ්ලැක් වැලියු වලයි පොඩි වෙනසක් තියෙනවා ඉතින් ඒක ඔයාලට මේ වීඩියෝ එක ඇතුලෙන් බලා ගන්න පුළුවන් ඉතින් ওই විදියට තමයි අපි මීඩියම් පැන්සලේ දේවල් බලා ගන්න පුළුවන් වෙන්නේ හරි දැන් යන් අපි සොෆ්ට් පැන්සලට සොෆ්ට් එක සාමාන්‍ය මං චාකෝල් වල චාකෝල් පැන්සල් වල ආස පැන්සලක් මේ සොෆ්ට් පැන්සල කියන්නේ හේතුව අපිට ඉස්සරලාම තියෙන ඩාර්ක් වැලියුස් ටික ගහ ගන්න තියෙන හොඳ පැන්සලක් තමයි චාකෝල් වල සොෆ්ට් පැන්සල. අපි බලමු මේක මොන වගේද කියලා. මේක වැඩක් නැත්නම් මේ බොක්ස් එක වැඩක් නැහැ. ඒක ඉදින් මගේ මතේ. මෙන්න මේ තියෙන දැන් සොෆ්ට් පැන්සල අපි සොෆ්ට් එක අරගෙන අපි බලමු සාමාන්‍යයෙන් පැන්සල මොන වගේ ප්‍රතිචාරයක්ද මේ කඩදාසියට දක්වන්නේ කියලා. පැන්සල කොච්චර දුරකට කඩදාසිය මාර්ගෙන් හීරනවද කියලා බලමු. මෙන්න මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් කියන්න සතුටුයි මිත්‍රවරුනි මේ පැන්සලට මං කැමතියි.
මේ සෙට් එකේ තියෙන සොෆ්ට් පැන්සල් වලට අතර මම කැමතියි මොකද මම දැනට පාවිච්චි කරලා තියෙන ලාභදායක පැන්සල් වලින් මේ පැන්සලේ හොඳ රිසල්ට් එකක් මට බලා ගන්න පුළුවන් ලාභයට ගන්න තියෙන ජනප්‍රිය පැන්සල් එක්ක අපි පොඩි කම්පැරිසන් එකක් තියලා බලමු මේ පැන්සල් මොන විදියට වැඩ කරාවිද කියලා ඉතින් එතකන් මට කියන්න කැමතියි මම මෙච්චර දවසක් පාවිච්චි කරපු ලාභ චාකෝල් පැන්සල් වලට වඩා මේ ලාභ චාකෝල් පැන්සල best butter වගේ ගොඩක් හොඳයි මේකේ තියෙන ෆීල් එක blend කරලා බලමු blend කරද්දී මට පේන දේ තමයි මේක ඇතුලේ හොඳට blend වෙනවා ඉතින් මම කැමති ඔක තමයි මේකේ තියෙන විශේෂත්වය දැන් කෙන්ට් পেපර් එකගෙන බලුවේ දැන් බලමු අපි පත්තර කොලේ කොහොමද මේක වැඩ කරේ කියලා පත්තර කොලේදී මම මුලින්ම ගන්න hard pencil वाल बला पुलवा मे विलावे मैंने मे विधि अट अब हार्ड पेंसिल सामान्य यूज करवा हार्ड पेंसिल पेन मैं अतिरा पत्र को अतुले ब्लेंड कर पेन पेन अटूंतम बहुम सीमित प्रमाण चाकोल गैवे मंगिता जीवित कल मे हार्ड पेंसिल इक हार्ड पेंसिल तिब्बना अति मुकदे हेचर सो गैवेनो अडू अम्मी पापचर खड़दास तीन में अवल हार्ड पेपे का कंबुन मीट वा हो गैवी समहार मीट अभी बोलो मुझे पेपे का कितुरी ने अरे द मीडियम पेंसिल आ रहा अभी बोलो मीडियम पेंसिल आईट वाड़ा गैवे नवा आईट वाड़ा गैवे नवा विवाद की तौरव की अन्न बोलवा आईट वाड़ा गैवे नवा ब्लेंड कर आदित सामान्य ब्लेंड नंगी थी गऊलाक ने अर खड़दास ब्लेंड होना मेघे ब्लेंड वेनवा गऊलाक ने එතකොට දැන් අපි යමු soft pencil ට soft pencil නම් ඉතින් මම අරගෙන දැක්කනේ first impression එකම මරු මට ඒකේ පත්තර කොලේදී බලමු පත්තර කොලෙත් ඒ වගේම තමයි හරිම හොඳයි shock ඉතින් හොඳට blend වෙනවා කිසි අවුලක් නැහැ ඒ කියන්නේ මට මගේ sketching වලට මම sketching වලට පාවිච්චි කරන්නේ මෙන්න මේ සුදු පත්තර කඩදාසිය ඒ නිසා මගේ sketching වලට soft pencil පාවිච්චි කරන්න පුළුවන් වේවි කියලා මම ओपस्ट मित्री कड़दास विधिट अभी इसकोल गाले पावचि लज पेपे गिना बलम लज पेपे गीनवा मेक ब्लू शीट लज शीट गीनवा एक जाती पावचिक मेकट ओट कलर सीम दुलवांग निशा मुकद ब्लोटे मे पेपे चौक पेपे मेघ दिन लोकमें जीएसएम का अड़ी ये लावट लाम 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 नील पाड़ टोन तीयन मे पेपे पेपे अमतर करेंसाटी करके बला मे पेपे මේ පේප එකේදී මම ඉස්සරලාම ගේන්නේ hard pencil බලන්න මිත්‍රවරුනි අර කඩදාසි දෙකේම මේ hard pencil වැඩ කරපු විදියත් මෙන්න මේ ledger paper එකේදී මේ hard pencil වැඩ කරන විදියත් ඇයි අර කඩදාසි වලට කුඩම්මගේ සැලකිලි මේමයයි ගැළපෙන අය හමු වෙනවා ඒකලෝවේ ස්වභාව ඒක තමයි මේ වෙලා තියෙන්නේ मिथेन्दी आप गान पुलवादे तमें ओया हितागिन ओयागे ओया यूज कर पेंसल गैन मनोहारी अवला एक ईश्वरला बला ओयागे खड़दास अवला खड़दास पेंसल गेल पेने नैत एन सातमें विधि अट डाक यूस आप गान बरीवेन इति बला मिथेन्दी मे विलाती है मिथेन्दी विलाती है मेन मे लज पेपे अत लज पेपे मतपुट तीयन मे टेक्स्टेक पड़ी इरी टेक्स्टे तीन टेक्स्टे तिबून अट मेके मतपीट टीका कर हई अरे खाली मम कथा करपु पेपर सोल्ट वाड़ा मतपीट हई जीएसएम का मे मम की आने मेन मे मतपीटे तीयन दृढ़ फेडी एक आने पेनसल ऊरला वेली कोलेगे पेनसल ऊरला पेनसल पार्टिकल टीक गलवल गुला हट मे कड़दा सीट ඉතින් බලන්න hard pencil මේකේ වැඩ කරන විදිය. ඉතින් hard pencil එහෙමයි. දැන් අපි යමු medium pencil මේ කඩදාසිය කොහොම වැඩ කරාවිද කියලා බලන්න. ඉතින් medium pencil ගැනත් ඉතින් කතා කරන්න දෙයක් නැහැ. අරක වගේ අරකටත් වඩා හොඳට medium pencil
සෙට් වුණා බ්ලෙන්ඩ් වෙන එකත් ඒ වගේම තමයි ඉතින් සොෆ්ට් පැන්සල ගැන ඉතින් කියන්න දෙයක් ඇත්තෙම නැහැ සොෆ්ට් පැන්සල හොඳට මෙතෙන්දි වැඩ කරනවා ඉතින් මිත්‍රවරුනි බලන්න පැන්සලෙත් කඩදාසියෙත් අතර තියෙන සාමූහික බැඳීම ඒ බැඳීම නැත්තම් අපි චිත්‍ර අඳිද්දි හොඳ ඩාර්ක් වැලියුස් වලට යන්න බෑ අපිට ඒ වගේම තමයි හොඳ ලයිට් වැලියුස් වලට එන්නත් බෑ මොකද දැන් අපි මේ පාවිච්චි කරන කඩදාසියට අපි මේ රිවිව් එකකට ගෙනල්ලා තියෙන මෙන්න මේ පැන්සල එකකට එකක් ගැලපෙන්න ඕන ඒ නිසා දැන් මගේ ඔපිනියන් එක හැටියට දැන් මේ මේ වෙලාවේ අපි පාවිච්චි කරපු මේ පැන්සල් වල හැටියට මගේ අදහස මම පොඩ්ඩක් කියන්නම් මේ පැන්සල් ගැන මේ පැන්සල් සෙට් එකේ හાર્ඩ් පැන්සල්ට ලොකු කැමැත්තක් නෑ මගේ මීඩියම් පැන්සල ඕකේ සොෆ්ට් පැන්සල්ට පට්ටාසයි ඕක තමයි මට මේ පැන්සල් සෙට් එක ගැන කියන්න තියෙන්නේ හැබැයි මේ හાર્ඩ් පැන්සලත් ඕනම වෙලාවක ඕනම දෙයකට ඕන වෙන්න පුළුවන් ඒ වගේම තමයි සමහර කඩදාසි වල ලෙජර් ෂීට් එක වගේ කඩදාසි වලදී මේ රේන්ජ් එක හොඳට වැඩ කරන්න පුළුවන් අනිත් කාරණාව තමයි අපි ලාබ චාකෝල් පැන්සල් සෙට් එකක් විදියට මේක ගත්තාම මේක හොඳ රේන්ජ් එකක් තියෙනවා. ඒක කියන්න ඕන. රේන්ජ් එක හොඳයි. මිඩ් ටෝන් එක මිඩ් පැන්සල මිඩ් විදියට තියෙනවා. එතකොට හાર્ඩ් පැන්සල ගොඩක් හાર્ඩ් පාවිච්චි කරගන්න පුළුවන්ද බැරිද මන් දන්නේ නැහැ. හැබැයි හાર્ඩ් ගොඩක් හાર્ඩ්. සමහර විට හොඳ කඩදාසියක පාවිච්චි කරන්න පුළුවන් ඔන්න මං ආයි කිව්වා. ඒ වගේම තමයි සොෆ්ට් පැන්සල ගොඩක්ම සොෆ්ට්. ඒක තමයි හොඳකම. අනික පැන්සලේ තුඩ ගත්තම කැඩෙන ස්වභාවයක් නැහැ. දැන් මම මුල් කරලා බලුවනේ. කැඩෙන ස්වභාවයක් නැහැ. හැබැයි කඩදාසියට හොඳට හූර ගන්න. ඉතින් ඔන්න ඕක තමයි. මෙන්න මේ පැන්සල් සෙට් එකේ තියෙන අරුමේ එක ගත්තොත් මේක සාමාන්‍යයෙන් සෙට් එකක් විදියට ගත්තොත් අවුලක් නැහැ මේකේ ප්‍රයිස් පොයින්ට් එකේ හැටියට මේක ඉතාමත් හොඳ පැන්සල් සෙට් එකක් කියලා මට කියන්න පුළුවන්. ඔයාලත් කැමති නම් මේක ගන්න පුළුවන්. මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා දැන්නමත් දන්න ඇති මම Admit Studios class එක කරගෙන යනවා. මේ class එක ඇතුලේ අපි චිත්‍රකලාවේ තියෙන ඒ කියන්නේ practical දේවල් ටික විද්‍යාත්මකව කතා කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒකත් එක්ක join වෙන්න. ඒ ගැන විස්තර මම පල්ලෙහෙන් දාන්න. පල්ලෙහෙන් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් එතකොට ඒකත් එක්ක ඔයාලට එකතු වෙන්න පුළුවන් එකතු වෙලා මීට වඩා දෙයක් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් කියලා මම හිතනවා මොකද ක්ලාස් එක සම්පූර්ණයෙන්ම ඔන්ලයින් දෙන්නේ ඔයා මොන ප්‍රදේශයක වුණත් ඔයාට ඒකෙන් ඉගෙන ගන්න පුළුවන් මේවයි ඔන්ලයින් ක්ලාස් එකක ඉගෙන ගන්න පුළුවන් දේවල් තියෙනවා ඒ වගේම තමයි ඉගෙන ගන්න බැරි දේවල් තියෙනවා ඉතින් ඉගෙන ගන්නේ නැතුව ඉන්නවට වඩා ඔයාට හැකි පමණින් ඔන්ලයින් ජොයින් වෙලා හරි පුළුවන් ටික ඉගෙන ගන්න හැමදේම උගන්නන්න බෑ හැමදේම ඉගෙන ගන්නත් බෑ ඔය ඔන්ලයින් ත්‍රු ඔන්ලයින් ත්‍රු ඇත්තටම හැමදේම කරලා බලන්න බෑ අපිට හැබැයි පුළුවන් දේ අපිට ඉගෙන ගන්න පුළුවන් ඉතින් මම ඔයාලට මට පුළුවන් විදියට يعني මට මගේ ස්කේල් එක හැටියට මම දන්න හැම කරුණක්ම වගේ ඔන්ලයින් විදියට උගන්වනවා ඉතින් ජනවාරි මාසේ ඉඳන් මම පටන් ගන්න හිතාගෙන ඉන්නවා ඒ ලෙවල්ස් කරන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ස්ටිල් ලයිෆ් වලට ඉතින් ද්‍රව්‍ය සම්පින්දනය කියලා එකක් ඔයාලට අඳින්න තියෙනවානේ. අන්නේ ඒ ස්ටිල් ලයිෆ් වලට ඕන කරන දැනුම ඔයාලට ලබා දෙන්න කෙටි කාලීන ක්ලාස් එකක් arrange කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඒකට දීර්ඝ කාලීනව එකතු වෙලා ඉන්න පුළුවන් ඔයාලට. කැමති කට්ටිය ඉන්නවනම් අර මම දාලා දෙන contact numbers වලට කතා කරලා වෙන් කරගන්න. මොකද සීමිත පිරිසක් තමයි මම මගේ ක්ලාස් එකකට හැමදාම ඇතුළත් කරගන්නේ. මොකද ගොඩ දෙනෙක් මට එක සැරේ බලන්න බැරි නිසා. හරිද? අනිවාර්යෙන් ඔයාලා ගැන individually මම බලනවාමයි. හරි. එහෙනම් අපි ආයියන් අපේ වීඩියෝ එකට මේ කතා කර රීටි ඇති මගේ ක්ලාස් එක ප්‍රොමෝට් කරගන්න වැඩක් ඒක චාකෝල් පැන්සල් ගැන අර මම කලින් කිව්වා වගේ මම කලින් වතාවක මේ channel එක ඇතුළේම කියලා තියෙනවා ඉතින් ඔයාලට මේ videos බලන්න පුළුවන් මොකද චාකෝල් පැන්සල් ගැන චාකෝල් පැන්සල් කියන්නේ මොකක්ද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා ඒක බලන්න මම පුළුවන් හැම වීඩියෝ එකම cards මේ තැන් වලින් අදාළ තැන් වලින් දාලා තියන්නම් එතකොට බලන්න ඔයාලට පුළුවන් ඒ වගේම තමයි මේක ගත්ත තැනගෙන ඔයාලට අදහසක් ගන්න නම් මම මේ ගැන කරා වීඩියෝ එකක් ඒකට යන්න මොකද මේ කිසිම උපාංගයක් මට ස්පොන්සර් කරපුවා නෙමෙයි ඒ කියන්නේ සල්ලි කිවල නැහැ මේව කියන්න කියලා ඒක කියපු දේවල් නෙමෙයි ඔයාලට පුළුවන් මගේ පරණ වීඩියෝ එක බලන්න ගොඩක් පරණ නෑ ප්ලේලිස්ට් එක චුට්ටක් ඇටට ගියාම පේන්න තියෙ බලන්න පුළුවන් මම නම් මේ පැන්සල් සෙට් එක විදියට ආයෙත් ගන්නෙ නෑ හැබැයි මම මේකේ සොෆ්ට් පැන්සල් වලට මාර ආසයි ගොඩක් ආසයි මීඩියම් පැන්සල ඕකේ ඕකේ හાર્ඩ් පැන්සල මට සෙට්ුන්නේ නෑ ඒක තමයි මට මේ පැන්සල් ගැන කියන්න තියෙන්නේ මේකේ බ්‍රෑන්ඩ් එක සුපීරිය ඒ වගේම තමයි මේකේ පැන්සල ගත්තම පැන්සලේ වටේ දැක්කම මේක අඳිනව දැක්කොත් මිනිස්සෙක් හිතනවා ඇත්තටම ෂොක් පැන්සල් සෙට් එකකින් වැඩ කරනවා කියලා ඒ කියන්නේ ඇපියරන්ස් එක ගත්තොත් මේ පැන්සල් සෙට් එකේ බෙස්ට් ඉතින් මිත්‍රවරුනේ ඔයාලා මගේ channel එකත් එක්ක මෙච්චර දවසක් එකතු වෙලා හිටියට ඔයාලට බොහොම ස්තුතියි. ඒ වගේම තමයි ඔයා channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම ගිහිල්ලා subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක all දාගන්න.
එහෙම කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මොන හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් මේ ප්‍රොඩක්ට් එක ගැන වෙන්න පුළුවන්. චිත්‍රකලාවේ තියෙන වෙනත් මොනවා හරි ප්‍රශ්න ගැන දේවල් තියෙනවා නම් වෙනත් මොනවා හරි දෙයක් තියෙනවා චිත්‍රකලාව ගැන ප්‍රශ්න ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. මම එක දෙයක් කියන්නම්. ඉස්සරලාම වීඩියෝස් දිගටම බලන්න. මොකද මේ වීඩියෝ එකක් ඇතුලේ ගොඩක් කරුණු තියෙනවා. ඒ නිසා ඒක බලන්න අතරමැදින් නවත්තලා ප්‍රශ්න අහන්න එපා. හරි ඒ කට්ටියත් මම අතාරින්නේ නැහැ. ඒ කට්ටියන්ටත් එහෙම ආන අයටත් මම Q&A session එකක් ඉස්සරහට ගේනවා. ඒකෙන් ඔයාලගේ ඔය ප්‍රශ්න ටික ගලව ගන්න පුළුවන් වේවි. ඒ වගේම ඔයාගේ ඔයාගේ යාළුවෙක් ඇති චාකෝල් වලින් චිත්‍ර අඳින. ඒ වගේ යාළුවන්ට දැනගන්න ඔයාට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක ගැන මම මේ කරලා තියෙන මේ රිවිව් එක ඔයාගේ social media platform හරහා ෂෙයා කරන්න. එතකොට ඔයාගේ යාළුවටත් දැනගන්න පුළුවන් මේක මොකක්ද කියලා. එහෙනම් මිත්‍රවරුනේ අදට අපේ වීඩියෝ එක ඉවරයි. මම ගිහින් එන්නම්. මම ජනිත්. ආයිබෝවන්. කොණ්ඩේ අවුල්ලනෝ. කොණ්ඩේ මගේ කොණ්ඩේ. කොණ්ඩේ කරන්ට් එක පයිතන් නේද? වාහනේ ගිලිවෙන්න තමයි.